අයිබෝන් හැම දෙනාටම iTech Electronics සිංහල channel එකෙන් අද අපි ඉගෙන ගන්නවා LG inverter washing machine වලට එන LE කියන error code එක සම්බන්ධව. LE error code එක සම්බන්ධව ඉගෙන ගන්නදී ඔයාලට මේකෙදි මුලින්ම බලන්න ඕන LE error code එක ආවට පස්සේ DD motor එක හා කියන්නේ DD motor එක කියන්නේ direct drive motor එක motor එකයි PCB එකයි අතර වයරින් එකේ ගැටලුවක් තියෙනවාද කියලා කියන්නේ සමහර අවස්ථාවලදී මියෝ කන්න පුළුවන් වයර් කැඩෙන්න පුළුවන් ක්ලිප් බුරුල් වෙන්න පුළුවන් ඒ වගේම motor එකේ connection fail එකක් වෙන්න පුළුවන් ඔයාලා UVW කියන වයර් තුන හා සම්බන්ධ connection ප්‍රශ්නයක් තමයි තියෙන්නේ ඒ කියන්නේ motor එකයි PCB එකයි අතර සම්බන්ධතාවය බිඳලා කියලා තමයි මේ LE කියන error code එකෙන් එන්නේ මම හිතන්නේ ඔයාලට දැන් පැහැදිලි වෙන්නේ ඒ හා සම්බන්ධ වෙන්න පුළුවන් අලුත් එඩියාවන් කියන්නේ වයර් මියෝ කාලා නම් ඒ වයරින් එක හරියට දෙන්න පුළුවන් එහෙම නැත්නම් PCB එකේ motor එකෙන් වයරින් එකේ loose connection නැත්නම් ඒක හදන්න පුළුවන් clip එක කැඩලා නම් ඒක හදන්න පුළුවන් clip එක සම්බන්ධ වෙන්නේ නැත්නම් clip එක oxide වෙලා නම් ඒ වගේ ප්‍රශ්න මේ තියෙන්නේ ඔයාලට පේන මෙන්න මෙතන තමයි මේ තියෙන socket එක ඔයාලට පේන විදිහට මේ තියෙන්නේ pole sensor එක සම්බන්ධ socket එක ඒ socket එක නෙමෙයි අනිත් මහත වයර් තියෙන socket එක තමයි මේ හා සම්බන්ධ වෙන්නේ සුබ දවසක් හැම දිනකටම iTech Electronics සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට අලුත් දෙයක් ඔයාලට මතක් කරලා දෙන්න ඕන අපි washing machine spare parts ඔයාලට supply කරන්න වැඩපිළිවෙලක් ටෙස්ට් කරලා තියෙනවා අලුත් ඇඩියාවන් වලදී ඔයාලට අමතර කොටස් ඕමනාවක් වුණොත් මගේ WhatsApp number එකට ඒක message එකක් දාලා ඔයාලට අමතර කොටස් මිලදී ගැනීමේ හැකියාවකුත් ඔන්න සලස්වලා තියෙනවා